Right. ආයුබෝවන් දෝල පුතාල හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඔන්න මුලින්. ඔගලන්ට මාව ඇහෙනවාද පේනවාද කියලා ඉස්සෙල්ල ටිකක් කියන්න බලන්න මාව පේනවද? පේනස හොල්මනක් වගේ එමුද? කියන්න බලන්න දරුවනේ මාව පේනවද ඔගලන්ට? ඔව් නම් ඔව් කියන්න නැත්තන් නැහැ කියන්න. මයික් වැඩ කරන්නේ නැද්ද? ආදම් බලන්න වැඩ කරනව නේද මයික්? වැඩ කරනවා සර්. අර පේනව නේද මාව? ඔව් සර්. ආ රයිට්. අදත් පුතේ ඉතින් ඔන්න අපිට විදුලි බල මණ්ඩලෙන් වැඩේ ඉතින් කරලා තියෙනවා. දැන් ඉතින් අපිට කරන්ට් එක නැහැ. හරි අමාරුයි අපි කරගෙන යන්නේ. මොනව කරන්නද ඉතින්? මේ දවස් ටිකේ දැන් ගිය සතියේ අපිට කරන්නම බැරි වුණා. හේතුව තමයි දරුවනේ එක පාටම විදුලිය සම්පූර්ණයෙන්ම විසන්ධි කරලා. දැන් මම පැය ගාණක්. ඉතින් කොහොමද කරන්න කියලා හිතා ගන්නවත් බැරි වුණා. ඒක නිසා මට බැරි වුණා ඔයගොල්ලොත් එක්ක පන්තිය කරගෙන යන්න අකමැත්තෙන්. නමුත් මට පන්තිය නතර කරන්න හිතුණා. අදත් ඒ ප්‍රශ්නේම තමයි මම මුලපාලයි. නමුත් ඉතින් කොහොම හරි උත්සාහ කරනවා පුළුවන් විදිහට. ඔයාලත් එක්ක පන්ති අද දවසෙත් කරගෙන යන්න කියලා තමයි බලාගෙන ඉන්නේ. කොහොම හරි කරන්න පුළුවන් තරම් අපි බලමු අද දවසෙත් අපි වැඩ ටික කරගෙන යන්න. ඕකේ. හරි. එතකොට දැන් ඔන්න මේ අපි කතා කළා. ඔගොල්ලෝ දන්නවා මේ දවස් ටිකේ අපේ පාඩම එක කිය තමයි උදේසිරි පද්‍ය පන්ති. එතකොට උදේසිරි පද්‍ය පන්තිය ගැන ගත්තම කොහොමද උදෑසන අසිරිය ගැන අපි කවි දෙකක් සම්පූර්ණ විස්තර සහිතව කතා කළා. එහෙම නේද? කතා කළා නේද සනති? ඕනම් ඔව් කියන්නානේ. කතා කළා නේද? උදේසිරි පද්‍ය පන්ති අපි කතා කරා. එහෙම කතා කරලා ඉවර වෙලා දැන් අපි අද යන්න හදාන්නේ තුන්වැනි පද්‍ය පන්ති. එහෙම නැත්නම් තුන්වැනි කවිය කතා කරන්න තමයි. එතකොට උදේසිරි පද්‍ය පන්තියේ නෝට් එක තියෙනවා නම් දුවලා පුතාලා පොඩ්ඩක් පොත හරවලා පෙන්නන්න බලන්න මට. මම දන්නවා කවි ලියන ක්‍රමය නේද මම කියලා දුන්නා. ආ රයිට් නේද. ලස්සනට ලියලා තියෙනවා, හයිලයිට් කරලා තියෙනවා. විනෝත් ඒ වගේ විනෝ වත්සලා නේද? ආ ඔයා හැමදාම ඉතින් මාත් එක්ක වැඩ කරන එක කියලා නේද? අතනම් අම්ම කවන්නේ නැද්ද කොහෙද? ලාම්පු කුප්පියත් පත්තු කරන්නේ නේ. කරන්ට් එක නැද්ද ඔයගොල්ලන්ට? තියෙනවා. තියෙනවා. ආ ඊළඟට මාත් එක්ක අපේ මලිත පුතා. හරි. ඊළඟට අපේ කවුද මේ සරච්චන්ද සිරිට උගන්වන්නේ? මගේ ඉතින් සරච්චන්ද සිරි කිචු කොට දුවට තමයි උගන්වන්නේ. නේද? ලෙෂාරා පෙන්වන්න බලන්න පුතා ලිව්වද? රාම කැමරාව එක හිට මීට හොලවනවා. සෙනානි හරි නේද? සෙනානි කියලා තියන්නේ. අද නම් සෙනානි ඉන්න තැන වෙනස් කළාද කොහෙද මං හිතන්නේ. නේතුප ලිව්ව නේ පුතේ? ඔව් සර් පෙන්වනවා. ආ හරියට හරි. එහෙනම් අපි යනමු උදේසිරි පද්‍ය පන්තිය කතා කරන්න. ඔන්න අපි අද යන්න හදන්නේ කීවැනි පන්තියටද? තුන්වැනි කවියට තමයි අපි අද යන්න හදන්නේ. තුන්වැනි කාව්‍ය. එහෙනම් තුන්වැනි කාව්‍ය ලිව්වේ නෑනේ තාම. නෑ නේ. පළවෙනි කාව්‍යයේ දෙවෙනි කාව්‍යයේ තේරුම ඔයගොල්ලෝ ලිව්වා වගේම තමයි. ඔන්න අද දිනේ දාලා පටන් ගන්න මගේ දෝල පුතා තුන්වැනි කාව්‍ය ලියන්න ලස්සන. පිපි ගියා වූ ගණමු කලන් කැලේ මලේ කොලේ පාට මෙසේ මෙසේ වෙති. නෙළුම් කුමාරීට කියන්න උන් වගේ විලේ බියම්බත් බමරෝ රුරුන් ගගා. කවි ලියා ගන්න බලන්න මගේ දූල පුතාල. කවි ලියලා ඉවර කරන්න ඊට පස්සේ මම කියලා දෙන්න ඉතින් කොහොමද කරන්න කියලා. පිපි ගියා වූ ගණමු කලන් කැලේ මලේ කොලේ පාට මෙසේ මෙසේ වෙති. නෙළුම් කුමාරීට කියන්න උන් වගේ විලේ පියාඹත් බමර රුරුංගකා. දැන් මොකද්ද මේ කවිය ලියවිලා තියෙන්නේ කියලා මං කියනවා. පිපි ගියා වූ ගණමූකලාන් කැලේ. ඒ කියන්නේ මේ ගණමූකලාන කියලා කියන්නේ
විශාල ගස් සමූහයක් පිහිටලා තියෙනවා කියන්නේ. දැන් ඕගොල්ලෝ දන්නවනේ කැලවල් තියෙනවනේ කැලෑව කියලා කියන්නේ සාමාන්‍යයෙන් දැන් ඕගොල්ලොන්ගේ ගෙදර එහෙම නේද? ගෙදර එහෙම සාමාන්‍යයෙන් ඔය පිටිපස්ස පැත්තේ එහෙම වැළුවොත් එහෙම ටිකක් කැලෑව වගේ ගස් එහෙම වැවිලා තියෙන එහෙම තියෙනවද නැහැ නේද? සමහර කට්ටිය නම් ඉතින් ගේ වටේ තමයි තාප්ප එහෙම දාගෙන ඉන්නේ. සමහර පැතිවල නම් සමහර ගෙවල් වල නම් එහෙම තාප්ප මුකුත් නැති ගෙවල් වල අනේ ගස් කොළන් ගොඩේ වැවිලා තියෙනකොට උසට උසට අපි කියන අපෝ මේ ඔක්කොම කැලෑව වැවිලා. ඒ කැලෑව නෙමෙයි මේ කියන්නේ. මේ කතා කරන්නේ සිංහ රාජ්‍ය වගේ ඝන මූකලාන. ඒ කියන්නේ පාරක් තොටක් නොපෙනෙන තරම් ඈතට විහිදුණු කැලෑව. පාරක් තොටක් නොපෙනෙන තරම් ඈතට විහිදුණු කැලෑව. ඒ වගේ කැලෑවක් දැකලා තියෙනවද මගේ දුවලා පුතාලා? ඒ වගේ කැලෑවක් දැකලා තියෙනවද? නෑ සර්. නෑ නේද? සර් කිව්වේ අර අවුරුදු චාරිත්‍ර පොතේ බදන්න කියලා. ඔව් අවුරුදු චාරිත්‍ර පොත අදාල ඉවරද ලේෂාර මම ඒක බලන්න ඕනේ. මම මේ අද මේ කවිය කරලා ඉවර වෙලා කොටන් ගන්න. මොකද අපි අර ටික කවර් කරලා දාන්න ඕනේ නිසා ඉස්සෙල්ලා. කරලා ඉවර නම් මට කියන්න. මම එතකොට පෙන්නන්නම් කට්ටියටම ඈ. පිපි ගියා වූ ඝන මූකලන් කැලේ මලේ කොලේ පාට මෙසේ මෙසේ වෙති. නෙළුම් කුමාරද දැන් ඔන්න මේ ඝන මූකලන් කැලෑව එහෙම නැත්තම් මේ ඝන වනාන්තරේ මල්වැල කොළවල පාට ඉතාම ඉතාම අලංකාර වෙන විදිහට මලේ කොළේ පාට මෙසේ මෙසේ වෙති. මේ කාටද මේ ටික කියන්නේ? නෙළුම් කුමාරීට කියන්න උන් වගේ. දැන් එතකොට මේකේ තියෙනවා ඝනමූකලන් කැලේ තියෙන මලේ කොළේ පාට මේ වගේ මේ වගේ මේ වගේ කියලා නෙළුම් කුමාරිට කියන්න වුන් වගේ. නෙළුම් කුමාරට කියන්න වුන් වගේ කවුද යන්නේ? කවුද යන්නේ පුතේ? බඹරෝ. බඹරෝ විලේ පියා බත් බඹරෝ රුරුංගගා රුරුංගගා විලේ පියාඹත්. පියාඹත් කියන එකේ තේරුම තමයි මොකද්ද? පියාඹත් කියන එකේ තේරුම මොකද්ද කියන්න බලන්න දන්න කෙනෙක් ඉන්නවා නම්. පියාඹනවා. දැන් මට මේක ලේඛන ව්‍යවහාරයෙන් කියන්න මෙතනට එන්න ඕනේ පියාඹයිද පියාඹතිද? මෙතනට එන්න ඕනේ පියාඹයිද පියාඹතිද? පියාඹති. පියාඹති. ඇයි පුතේ පියාඹති වෙන්නේ? බම්බරෝ කියලා කිව්වේ. Very good. නියමයි නියමයි. මගේ කොළු කෙලි පැටව ටික නියමයි. ඈ අයවසර විලේ පියාඹති බමරෝ. උන් සද්දකුත් දාගෙන යනවලු. කොහමද ඤාව් ඤාව් ගානද නෑ? රුරුංගගා කියලා තියෙනවා. රයිට්. ඔන්න මගේ දූලා පුතාලගේ අවුරුදු චාරිත්‍ර සිරිත් කිරිත් පොත හදලා තියෙනවා කියලා මම විශ්වාස කරනවා. දැන් ඔන්න මට මගේ කො අපේ ලෙෂාර කෙල්ල එන්න. ඉෂාරා දැක්ක ඔයා හදලා තියෙන අවුරුදු චාරිත්‍ර පොත. නෙතුප හැදුවද අවුරුදු චාරිත්‍ර පොත? තාම හදනවා සර්. තාම හදනවද? හදපු ටිකක් නැද්ද අඩුම ගන්න? ඊළඟට සනුති බටුවත්ත සනුති හැදුවද පොත? තාම හැදුවේ නැහැ සර්. නවංජලි? නවංජලි නෙමෙයි. ඊළඟට විපුලි හැදුවද අවුරුදු චාරිත්‍ර පොත? හදන ගමන් සර්. ඊළඟට බිනු? බිනු හැදුවා නේද? හැදුවා සර්. විභාගය හරි. නවාංජලිට නම් ඉතින් බලමු කයි කවුලක් නැහැනේ. හැදුවා නේද? හදපු ටික එනන් චුට්ටක් අපි බලමු නේද? එහෙනම් ඔන්න මම ඉස්සෙල්ලම බලන්න අපේ දූල පුතාල කට්ටියත් එක්ක අපේ ඔන් දැන් ඔන්න මේ මම මේක විශේෂයෙන්ම කියන්න ඕනේ අපේ ඔන්ලයින් තක්සලාවේ ඕගොල්ලන්ට වඩා අවුරුද්දක් වැඩිමල් අයියලා අක්කලා ටික ඉන්නවා නේද? ඒ අයියලා අක්කලා ටික ඊයේ ලකුණු කිව්වා. ඒ ලකුණු කියනකොට පුතේ අහන්නත් හරිම සතුටුයි නේද නවාංජලි? නවාංජලි අහගෙන නේ හිටියේ මොනවද කිව්වේ කියලා කියන්නකො බලන්න අපේ නංගිල මල්ලේ ටිකට කට්ටියට. ඊයේ මොකද වුනේ කියලා අපේ කට්ටිය කිව්ව දේවල් ටික කියන්න. එතකොට මේගොල්ලෝ දැනගනින්. අක්කගෙන සෑ
Makata putih? Ok, dewasa lakunu anu wata wada wedi. Wedi. Onno ka tamai anith ekak pantiye? Palaweniya deweniya. Palaweniya deweniya. එතකොට මගේ රත්තරන් පුතේ ඔය විදියටම තමයි ඕගොල්ලන්ටත් උගන්වන්න හදන්නේ. එතකොට ඕගොල්ලොත් ඔය වගේම කෑග ගහ කියා රිසර්ව් අපිට ලකුණු 90ට වැඩි මම තමා පන්තියේ පළවෙනියා කියලා කියන තැනට වෙනකන් සිංහල පන්තියේ සිංහල සර් ඕගොල්ලන්ට හොදට උගන්වන්න තමයි හදන්නේ. ඉතින් ওই දේවල් ඔක්කොම අපි පාස් කරගෙන යන්න ඕනේ. ඒක තමයි කියන්නේ. ආ සරතිල දෙන්නම ඉන්නවනේ. හරි. ලෙෂාර ඔන්න පුතාගේ වාරි මම දෙනවා. පුතා පෙන්වන්න පොත. Ara pada bedimi kota pena. Pena na gamang wa ya me maike ka ton kara geni bera la sen di stara kara na balan ni alu di keda balan ocher la sen tapi wada kano di kela lesha puluan di stara kara na. Lesha ara chunda keda ra kati da poda sad da no kara ina kira la kian. Right. Onna me kian na puluan do ada. Oh, onna mulama pituwe ah kiyanna balanna pituwen pituwa pellala mata lassanta piduma avrudda charitta varitta wasayunta adahas karapu mage guru piyannantat mage dema piyantat mama tuti poda karami ah anna balanna ara lassanta ya piduma kiyanne eka mulata ekathu karala tiyena e kiyanne piduma kiyanne kaata tha meka denne kiyala iwara wenna aniwaryenma liyanna ilagena pennanna lesara api Paling ini pituin pituin pernah nih babo. Ah, nggak balik. Ah, pernah. Mam kia warna. Barang kocer lasten tapi lesar ribbon party aja yang medali baru villa nih. Ah, nah hari. Very good. Guru pian ante sah demau pian. Ani wara. Mama tuh ti pudha kerami kela ya liela tina. Right? Ilang itu pernah nih putte. Ilang patu nih. Aurudu charita, aurudu siritiri, prabanpada, aurudu kida, aurudu dava kevali varga, aurudu kaleri siduvana anaturu. Ah, ini komedi keke pelate ya argena tino patuna, piduma saha patuna kiyene eka. Neda? Right. Aurudu charita, kevali varga, aurudu kaleri siduvana anaturu vidiyata. Right. Puta pota pellagena pellagena yannako pitu tika ita passe ape yaluwa tika balavi. Pelan. Orang heavy dieta, orang tuh cari itu sahah siri tiri tiennya kotas tuh kayak itu kalau beberapa lah, pelle, syara, orang tuh pada pada hadalah tiennya, ada bedi ini, pada orang tuh cari itu sahah siri tiri tiennya kayak itu kalau hadalah tiennya, mana itu? Right. Orang malahan kok itu gokolan tuh puluhan tuh, puteh, main game, thora thora tuh kayak itu karegan. Toro-toro tike ketukar le berbela minne me apa le syara hadu awak ke lassan pota khadala, ekat tiaga na muka tapi tike kuda kuatin awak diri di, apa jana si jana kreda ha apa single bahasa awat tulah tienn kota swacane kena ganne ini terakne me jana sampada ayak kene kena ganne apa tike kuda kuatin awak, nede, right, orang ini dia ter lassan tapi tu masa awas ketukar le tienn. Anti betul mereka tu kalau tiada maka tu tiada ni kita tiada nak pernah nama tu pilih ni mana tu dia tiada ni kita. Istu dia, awal tu cari foto saya di mata udah kerapu mage dan ke guru tu matat, ader niye demapi antat, badi ti antat, mama istu dia pala kerani. Right, dah kata putih, itu masa awasan ni, tam lassan itu hadalah tiada mana isyara. Anu dalam mukadde, anne evi diri tamai apa hadanno ne yama, eke anne apite dayat donna ma guru re kerana kele beri bela, eke pasar dada inne pa puluan terang ikman, kerana on. Itu eva ke kerapu tawa daru inna mangi tane bagre beri kerana kila kau dikiuane itu, tu kerapu tiena na ponda pena na baran na mata, tekanen tu pada bedi mepoto kocor lasan ta hadala tiena dikiri beri bela, lesara. Orna apa binu hadala tiena mama pena lasan, orna mama binu hat pin kerana hadan katri tebe balagan. Orang apa binu ke, awastha atau mai mandel ni. Binu tu mai ke konkaran puluan, ni ada? Puluan sir. Ah, right. Kalau tu, kerana wisata kerana pernah apa ya alu tiket online tak selal. Pidu mana? Kalau pasal le, patan me.
මේ දක්වාම සිප්ස අතර මෙන්ම නැනගුණ දම් කියා දුන් සියලු ගුරු මෑණිවරුන් සහ පියවරුන් හට හදපිරි ගෞරවාන්විතව පුදමි. Very good. ඊට පස්සේ පොඩ්ඩක් පෙල්ලන්න අපේ පැත්තට. එතකොට තමයි බලන්න පුළුවන් වෙන්නේ. කැමරාව පැත්තට හරවන්නකෝ පුතේ. යාළු ඔක්කොම බලන් ඉන්න ඔයා මේක ලික්කියේ පෙන්නනවා. ඔන්න අපේ ලස්සන්ට බිනෝ මේ උලත් කොලයක් ඇතුළේ නේද පුතේ හදලා තියෙන්නේ? ඔව්. ඔව් සර්. පටුනකුත් තියෙනවා. පටුනේ පිළිවෙලක් දාලා තියෙනවා. ඊළඟට ඔන්න දරලිපක් වගේ එකක් පේනවා. බලමු අපි මොකක්ද තියෙන්නේ කියලා. චුට්ටක් සිග්නල් මදි බිනෝගේ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ නේද? හරි. සිංහල අලුත් අවුරුද්ද ගැන හැඳින්වීමක් කරලා තියෙනවා. චිත්‍රේ මතින් ඇඳලා තියෙන්නේ නේද? ඉතාලම හොඳයි. මම ගොඩක් ආසව චිත්‍ර අතින් අඳිනවා. කොලාලවනවට වඩා. කොහා ඇවිල්ලා කෑක් ගහනවා. මේ දවස්වල කොහා ඇවිල්ලා ඉන්නව නේද? සමිතිය ආවද අතුරු කිරිපැත්ත කොහා? නෑ. ආවනේ. ඊළඟට පෙල්ලන්න බලන්න. ලස්සන්ට ලියලා තියෙන අනිත් එක චිත්‍ර පුතා අතින් ඇඳද ඔක්කොම? නියමයි බිනු. නියමයි. චිත්‍ර අතින් ඇඳලා ලස්සන්ට ලියලා තියෙනවා. වෙරි ගුඩ්. බලන්නකෝ අපේ දුල පුතාලට මහා ලොකු මහන්සියක් වෙන දෙයක් නේ. පුංචි නිර්මාණයක් නේද? කොච්චර වටින දෙයක්ද කියලා බලන්නකෝ. ඔන්නෝම තමයි හැදෙන දරුවෝ වැඩ කරන දරුවෝ වැඩ කරන්න ඕනේ. රයි. ඉතාම ලස්සනයි. මට වරක වට්ස්ඇප් එකට දාන්න පුළුවන්ද බිනු ෆොටෝස් ටිකක් ගන්න? හා සර්. එවන්න මම එක දෙන්නම්. මට එවන්න. මම එක දාන්නම් අපේ ගෲප් එකට. අපේ බින්නගේ වැඩ ටික කොහොමද කියලා අනිත් කට්ටියට බලා ගන්න. පෙල්ලන්න පෙල්ලන්න පුතේ. මට බලන්න ආසයි ඔබ. තාම ලස්සන නිර්මාණයක් කියලා ලෙෂාරගේ එකක් මට එවන්න ඕනේ. මොකද මම ඔය වගේ එකතු කරලා තියා ගන්නවා පුතේ අපේ ලස්සන වැඩසටහන් වලදී ඉදිරිපත් කරන්න. හරිම ලස්සනයි ඈ. තාම නිර්මාණශීලී. අම්මෝ පිටු ගොඩක් තියෙනවා නේද ඔයා විස්තර ඈ? පිටු කීයක් විතර තියෙනවද? ඔව් සර්. 40යි සර්. ශා නියමයි නියමයි ඈ. පිටු 40ක ලොකු ලස්සන පොතක් නිර්මාණය කළා. ඒ රබම් පද ටිකක් නේ තියෙන්නේ. ඔය තියෙන පළවෙනි පිටු තියෙන රබම් පද දෙක කියන්න බැරිද චුට්ටක් බින්න? කුංචි කුඩම්මගේ කොණ්ඩෙලෙහිච්චි ඒක බලන්නට කොල්ල පිරිච්චි තකදොන් කොල්ල පිරිච්චි. එනිත් එක. රන් රබුටන් ගස් දෙකයි වලි කුකුලන් පස් දෙනයි උන්ගේ කරේ බොත්තමයි බලන්න හරි ලස්සනයි. කවුද පුතාට උදව් කරේ පුත හදන්නේ? අම්මද? අම්මා උදව් කරා. අම්මට කියන්නේ ගොඩාක් හොඳයි ඈ. එහෙම අම්මලා උදව් කරනකොට දරුවෝ හොඳක් හොඳට වැඩ කරනවා. හොඳේ. අම්මට ගොඩක් ස්තුතියි කියලා කියන්නේ. ඊට ටිකක් පෙන්නන්න දු. එහෙම තමයි. දෙමාපිය දරුවන්ට උගන්වන්න උදව් කරනවා නම් දෙමා දරුවොත් හොඳට වැඩ කරනවා නේද? නැංගිලා අම්මලත් එක්ක වලි දාගන්න එපා හොඳේ. ළමයිනුත් උනන්දු වෙන්න ඕනේ. රයිට්. ඉතාම ලස්සන නිර්මාණයක් බිනුගෙනත් මම දැක්කේ. නියමයි පුතේ. මට ඒක WhatsApp එකට එවන්න. මොකද මම ඔය වගේ දේවල් ගොඩක් එකතු කරලා තියෙන එකතුවක් තියෙනවා මට. හරි. ගොඩක් වටින ලස්සන නිර්මාණයක්. ඊළඟට අපේ අනිත් දූල පුතාලත් එහෙම කරලා ඇති කියලා මම විශ්වාස කරනවා. නැතුපත් භාගයට වැඩ ඉවර කළා කිව්වා නේද? සනුති එනවා මට ලබන සතිය එනකොට ඉල්ලසම් ලබන සතිය නෙවෙයි ඊළඟ දවසේ එනකොට අනිවාර්යෙන් ඕනේ ඔක්කොම ටික ඈ. හරි නේද? හා සර්. හරි. ඊළඟට අපි යමු එහෙනම් අපේ කවියට. ඒකේ තියෙන ඉතුරු කොටස් ටික දැන් ඔන්න අපි තනියම ලියන්න ලිකනේ මේ දවස් ටිකේ වැඩ ටික කරගෙන යන්නේ නේද? පිපි ගියා වූ ගණමූ කලන් කැලේ මලේ කොලේ පාට මෙසේ මෙසේ වෙති. නෙළුම් කුමාරිට කියන්න වොන් වාගේ විලේ පියාඹත් බඹරෝ රුරුම් ගග. දැන් මේකෙත් අර නිවැරදි උක්තාක්‍යාත පද වෙනස් කර කර හදන්න තමයි වෙන්නේ.
එතකොට මේකේ තියෙන පළවෙනි පේළේ තියෙන ක්‍රියාපදය මොකක්ද මතකයි නේ කවි හදපු විදිය අපි එදා ආ පළවෙනි පදේ තියෙන ක්‍රියාපදය මොකක්ද පළවෙනි පිපි පිපි කියනකොට අපිට මේකේ එනවා පුතේ පිපි කියන එක වෙනුවට ලියන්න වචනයක් මොකක්ද දන්නවද පිපෙයි කියලා ලියන්න බෑ මෙතන ලියනවා අපි මොකක්ද දන්නවද Pipunu, saya mau sekian lihat nih kanan kanan pak. Pipunu, itu kota, mei wakai komata hadan. Kalau mei wakai hadan nih komata pipunu kiri lebar mana media di kriya apa deh? Apa giau kian macam ni aing kerum. Ha, dan mati kian nih balan komata mei wakai nirmani kerani kerum. Gana mulak kale pipunu. Gana mulak pipunu. Gana mukalan kale pipunu, right? Mereka nang apa dekat gana pulang malvela kolavela part mese mese weti. Ha, lihat kamu yang nang apa wakai hati mau balan pala meni kian dalam. Gana mukalan kale pipunu. Malvela kolavela paata mise mise veti gana mukalan kale pipunu gana mukalan kale pipunu aa savitu kohomada haduwada pada bedime pota sa bagaya haduwa sa idu me laman sati hadala pennan nan Bagai ya, Danila. Senang ini Maat kalau re ya ini mono koran ini. Sewa pin keran aku se. Ah, mau pin di lantai tam. Mau pin keran mau holmanak pagi ya nih. Mana lagi? Nah hari ini sama apa yang aneh itu? Oh sir. Nah, ah, yang pinkram yang pene hari ini kan darjahnya beri kalian sebab lagi itu pakai kalung kalung. Karena mukalan kele pipunu, malvela kolavela part, mese mese beti. Karena Mukalan kele pipunu, malvela kolavela paate, mese mese veti, sir, gana mukalan kele trupika mokadda, gana mukalan kele pipunu. Malvela kolavela paata mise mise veti veti kiyala menna metanta ogala wakya liyenakota veti kiyala udukamawak dala yayannata ispilla dannone veti gana mukalan kale pipunu malvela male wenuta danni malvela kolavela paata mise mise veti Mese mese niti. Nelum Kumari tekian naun wage, ekmai lian ne wakia. Dan tan cedet lian dan non ini ada apa lu dulu putar ne ini tak urut. Nelum Kumari tekian naun wage. Nelum Kumari tekian naun wage. Mereka kau mesti hadangnya. Mereka ke hadangan teriin nih mat. Nelum Kumari tekian namun bagi. Kau mesti mereka hadangnya mai putih.
විලේ බමර රුන් රුන්ගා පියාඹති රුන්ගා විලේ පියාඹති බමරෝ රුරුංගගා විලේ පියාඹති අන්නේම තමයි එන්න ඕනේ නේද මේ මන්නේ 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 සර් බමරෝ රුරුංගගා පියාඹති කියලා යන බද බමරෝ විලේ කියනක ආවේ නැද්ද එතකොට විලේ එපාද බමරෝ විලේ රුරුංගගා පියාඹති ආයිම දාන්න බමරෝ කියන උක්ත පදේ එන්න එපායි Right, bamaro rurung gaga piyambeti. Harta Savitri agattada? Oh, sir. Hari, me vaak sampurnema liyapu kaviya kiyanna balanna ape Vipuli kiyanna balanna me liyapu okkoma tika. Dana mukalan kelee tipunu mal vela kola vela paata mese mese veti. Melum kumarita kiyanna un vaage බඹරෝ විලේ තුන් තුන් ගගා පියඹති. Very good පුතේ. අන්න එහෙම තමයි නේද? මොන ලස්සනට අපිට මේ වාක්‍ය උක්තාක්‍යාතය දාලා ඉවර වෙලා කතන ව්‍යවහාරට හදා ගන්න පුළුවන් වුණා. දැන් අපිට අර ඔයගොල්ලෝ ඉස්සෙල්ලා එකෙක් මතක ඇති විශේෂ කොටස් highlight කරගත්තා. නේද? මේකෙත් තියෙනවාද ඒ වගේ විශේෂ කොටස් මොනවා හරි මේ කවිය ඇතුලේ? මොනවා හරි තියෙනවද බලන්න විශේෂ කොටස් මේ කවිය ඇතුලේ මගේ දුල්ල පුතාලට අහුවෙන්නේ? නෙළුම් කුමාරිට කියන මොනවාගේ කුමාරිට කියන වාගේ අයියා අපි ඒක highlight කරන්න ඕනේ. උපමා. අන්න හරි. එහෙනම් උපමා උපමාවක්. ඔව්. එහෙනම් අපි ඒක highlight කරලා ලියාගමු ඊතලයක් ගහලා උපමා කියලා. දැන් දන්නවනේ කට්ටිය. ඒක තමයි වැඩි. ඔන්න දැන් අපිට දැනුම ටික ටික එනවා. දැන් මේක ඉස්කෝලේ සමහරට කියලා දෙන එකක් නෑ පුතේ ඈ සර් කියලා දුන්නා. මොන අපි දැනගෙන ඉන්නෝ. ටීචර් ඇහුවත් අපි කියනවා. ඒ වගේ වැඩ අපිට ඕන තරම් වෙනවා ඉස්කෝලේ ගියාන් පස්සේ බලන්න කොහොම රචනා එහෙම ලියන්න ගියාම. අහයි ඔයාගෙන් සමහරලට ඔයාමද රචනා ලිව්වේ කියලා. එහෙම ආන තත්ත්වයක් ඒ ඉස්සර. අපි වැඩ කරමු අපි වැඩ කරමු කරනකොට තමයි ඒක දැනෙන්නේ. සෝ සෝ කියන එක ඇහෙන්නේ නැහැ.
ඇහෙන්නේ කොහෙද ඉතින් මයික් එක මියුට් වෙලා තියෙන්නේ උදැල්ලහා කැත්ත කරේ තබාලා ඒ කවියක් ලියන්නේ දැන් පුතාලා එහෙම එකක් නෑ මේක නා සර් තමයි ඔය කවි කියන්නේ උදැල්ලහා කැත්ත කරේ තබාලා සැහැල්ලුවෙන් බොම දෙපා නගාලා දැකුම් කළුයි දැන් ගොවියා ගමන් ගත් උදේ සිරිගේ සිරින් වැඩි වේ ඔය කවිය කියන ගමන් මට පොඩි ප්‍රශ්නයක් ආ මොකද්ද මේ දැකුම් කළුයි කියන්නේ මේ ගොවියා කළු පාටයි කියලාද කියන්නේ පුතේ එහෙමයි දැකුම් කළුයි කියන්නේ දැක් ඔතන දැන් මේ ඇයි මේ වචන එන්නේ කියලා චුට්ටක් කියන ලියන්න කලින් ඉස්සෙල්ලා කියලා දෙන එක හොඳට අහගෙන ඔතන අහගෙන ලියන්න කලින් ඔතන තියෙන නේද වචනය දැකුම් කළුයි කියන එකට ඕගොල්ලෝ කියන ලස්සන කියලා. ඇයි එහෙම වෙන්නේ? කළු කියලානේ තියෙන්නේ. දැකුම් කළු කියන එකේ කළු කියන එක කොහමද ඕගොල්ලෝ ආසයි කියලා කියන්නේ? ඔයගොල්ලෝ කළු කෙනෙක් දැක්කොත් කැමතිද? නැහැ නේ. තව දර්ශන සර් ඉන්න ගණන් ගන්න කට්ට කඩේ. මෙල්ල සර් ඉන්න රැවුල කළුම කළු. ඒතොර ඒගොල්ලෝ එහෙම කැමති නැහැ නේ ඕගොල්ලෝ. දනිතස සුදුයි ලයිට් දැම්ම මම පස්සේ නේද නැත්නම් දැන් නැ දැන් නම් කළුයි නේද සිංහලස කාලේ මේ දවස්වල පොඩ්ඩක් කළු වෙලා ඉන්න මේ ලයිට් නැති නිසා නේද සනති නැත්නම් සනති වගේ සුදු වෙනවා ඕ නේද මම දර්ශන සර් සුදු වෙන්න කියලා ඉවර වෙලා ගානවල මොනවද මන් දන්නේ අර රෙදි හොදන සබන් කුඩු අරගෙන ඉවරලා මූණ ගාලා පෑ භාගයක් පෙඟෙන්න දීලා හොදන හරි එතකොට මේ මගේ දුගල පුතාලා කියන්න බලන්න දැකුම් කළුයි කියන එක කොහොමද ලස්සනයි කියලා වෙන්නේ කියලා මම ඒක කියලා දුන්නා ගොඩක් වටින වචනයක් මම මේ කියලා දෙන්නා නේද මේකේ තියෙන වචනේ බලන්න මගේ දුවේ පුතේ මෙන්න මේක මොකක්ද දන්නවද මෙන්න මෙතන තියෙන අකුරු ටික තියෙන කළු කළු කියලා කියන්නේ මොන ලයද තියෙන්නේ මේකට කියන්නේ මොන ලයද දන්ත ජලය එතකොට පුතේ මෙන්න මේ කළු කියන වචනේ ගත්තම මෙතනදී මේ කළුවර නෙමෙයි අදහසනේ කළු කළු පාට නෙමෙයි කළු කළු කියලා කියන්නේ මෙතන මෙතනදී දැකුම් කළු කියන්නේ කළු දැන් කන් කළු දැකුම් කළු මේ මේ තියෙන අදහසේ මේ තියෙන අදහසේ තියෙන කළු කියන අදහසේ තේරුම තමයි ප්‍රියකරන කියන අදහස ප්‍රියකරනවා ප්‍රියකරන කියන අදහස දැකුම් කළු කියන්නේ දැකීමට ප්‍රියකරන අන්න හරි කන් කළු කියන්නේ ඇසීමට ප්‍රිය උපදවන ඇසීමට ප්‍රිය උපදවන සිත් කළු හිතට ප්‍රිය හිතට සිතීමට ප්‍රිය එහෙනම් දූල පුතාලා මතක තියාගන්න ඕනේ කළු කියනකොට මේ ලයන්නේ කළු කියලා આવොත් එහෙම ඒකේ අදහස වෙන්නේ මොකද්ද? ප්‍රිය උපදවන. එහෙම නැත්නම් සතුට ඇති කරන කියන අදහස තමයි මේකෙන් එන්නේ. සිත් කළු, කන් කළු, දැකුම් කළු නේද? නොයේ කළු. ආපුතේ? net කළු. net කළු. ඔය විදියට ගත්තොත් එහෙම ඔන්න ඕවට අපි කියනවා ඒ කියන්නේ මේ මේ වචනවල මූර්තජක්ෂරය සහ දන්තජක්ෂරය අතර මේ මූර්තජක්ෂරය දන්තජක්ෂරය අතර තියෙන වෙනස තමයි ඔය තියෙන්නේ කළු කියන අදහස දැක්කද? ඔකට අනිත් ලායන තිබ්බනම් මූර්තජලූ තිබ්බනම් දැකුම් කළු නෙමෙයි දැක්ක ගමන් කළු වෙනවා. දැක්කම කළු. එහෙනම් අපි වචන පාවිච්චි කරනකොට බොහොම අරිස්සවට පාවිච්චි කරන්න ඕනේ මේ වචනේ ලස්සන බලන්න මම ඒකයි ඔයගොල්ලන්ට කියලා දුන්නේ. නැත්නම් ඔයගොල්ලෝ වරද්ද ගන්නවා සමහර තැන්වල. දැන් කළු කොහේ හරි තිබ්බොත් එමේ වාට කියන්න පුළුවන්. ඔය කළු වෙනවා නම් එන්නේ මේ අදහස. කියන්න පුළුවන් නේද? හොඳයි එහෙනම් අපි කවිය ලියමු උදැල්ලහා කැත්ත කරේ තබාලා සැහැල්ලුවෙන් බොම දෙපා නගාලා දැකුම් කළුයි දැන් ගොවියා ගමන් ගත් උදේ සිරිගේ සිරින් වැඩි වේ දැන් දුවේ පුතේ කවිය ලියලා ඉවර කරන් ඉවර නම් ඉවරයි කියන මට ඉවරයි උදේ සිරිගේ කවුද නේ මේ සිරි උදේ සිරිගේ කියලා කියන්නේ මොකද ආනේ සේනානි මන් දැනි දැක්ක ඔයාගේ කඳු ගෙඩි එයා හදලාද තිබ්බේ පුතේ ඔව් සර්
රයිට් ඉබන ලස්සනට බලන්න තිබ්බ පොඩ්ඩක් පැහැදිලිමත් පේනවා. සර් උදේ අසිරි. ඔව් එන සේනානි මම බලමු අපි පොඩ්ඩක් කරන්නේ කරන්ට් එකේ කියලා හිතනවා නේද? බලමුකෝ. උදේ සිරිගේ සිරිින් වැඩි වේ. සිරිගේ කියලා කියන්නේ මොකද්ද? ස්වභාවයේ කියන එක. උදේ සිරිගේ සිරිින් වැඩි වේ. උදේ උදේ අසිරි. නහරි. උදේ සිරිය කියලා කියන්නේ ශ්‍රියාව. එහෙම නැත්නම් ලස්සන. එහෙම නැත්නම් අපූර්වත්වය කියන වචන වලට සිරිය. දැන් අපි කියන්නේ සමහරවල් මෙහෙම කියනවා. දැන් ඔයගොල්ලෝ අහලා තිනවද දැන් අනේ සවිතිට කියනවා. අනේ සවිතිට මූණ දැක්කම හරි සිරියාවයි. එහෙම කියලා තිනවද කවුරුහත්? කියලා තිනවද? ඕ නේද? දැන් සනුතිව දැක්කමත් කියනවා අනේ අතුරුගිරිය සනුති දැක්කම හරි ෂෝක් අනේ. පටුවත් සනුති තවත් ෂෝක් අනේ. ලෙසාරව දැක්කම සිරියාවයි අනේ. ඕවම කියනවා නේ. නවාංජලී දැක්කම අම්මෝ හරි සිරියාවයි. දනිෂ්ක සර් සිරියාව. සිරියාව නැති කට්ටියත් ඉන්නවනේ. කවුද කියලා දන්නවද? එතකොට මේ නේද නෙතුපගේ මූණ බලන්නකො හරි ලස්සනයි අනේ. ආ පැටියෙක් වගේ. ඔයගොල්ලන්ට පෙන්නන්නේ නැහැ මම ඒක කැමරාව ඔෆ් කරලා නැති. එතකොට මේ මේ විදියට ගත්තට පස්සේ අග්ගල යදීෂ කැමරාව ඔන් කර හිනා වෙනවා. කොහමද ඒක? ඇයි සර් මට සිරියාව කියන්නේ නැද්ද කියලා නේද? නෑ නෑ අදීෂත් ලස්සනයි නේද? ඕ උදේ සිරිගේ සිරිින් වැඩි වේ කියලා කියන්නේ මොකද්ද මගේ දුවේ පුතේ? එතකොට උදේ ශ්‍රියාව එහෙම නැත්නම් මේ සබහ සිරියාව මේ අපූර්වත්වය වැඩි වෙනවලු. දැන් ඔය ගොවිය ගෙදරට දොයිය ගත්ත නම් එහෙම සිරියාව වැඩි වෙන්නේ නැහැ. දැන් එමිදිරි උදාසනක රචනාවක් ලියනකොටත් අපි දැන් මතකයිනේ මේ ගොවිය ලිව්වා කුඹුරට යන එක. උදැල්ලේ කැත්තයි කරේ තියාගෙන සැහැල්ලුවෙන් බොහොම දෙපා නගලා දැකුම් කලුයි දැන් ගොවියා ගමන් කළා. දැන් දැකුම් කලු කියන එකේ තේරුම දන්නව ඈ? උදේ සිරිගේ සිරිින් වැඩි වේ. දැන් ප්‍රශ්නේ තියෙන්නේ මොකද්ද දන්නවද? සර් මේ කවිය තේරුම ලියන්න දන්නේ නැහැ. මාර වැඩේනේ. දැන් අපි මොකද කරන්නේ? දැන් ඉතින් මොකද කරන්න වෙලා තියෙන්නේ? දැන් අපිට තනියෙන් ලියන්න වෙන්නේ කවිය. පුළුවන්ද ලියන්න? සර් දන්නේ නැහැ කවිය. පුතාලට පුළුවන්ද ලියන්න දූල පුතාලට? පුළුවන් සර්. ලියමු බලන්න. දැන් ඔන්න කල්පනා කරලා ලියන්න බලන්න. උදැල්ලහ කත්ත කරේ තබා ගත් කියන තැනින් පටන් අරන් ඊයේ. ඊළඟට එතනට එන්නනේ වචනයක් තියෙන බලමු අපි ඔයගොල්ලෝ එක දායිද කියලා. උදැල්ලහ කත්ත කරේ තබා ගත් කවුද කියලා බලමු. උදැල්ලහ කැත්ත කරේ තබාගත් ඊළඟට දාන වචනේ මොකද තමයි? ගොවියා. Very good. මම බලාපොරොත්තුෙන් හිටිය වචනේ දැම්මා. අනේ. උදැල්ලහ කැත්ත කරේ තබාගත් ගොවියා සැහැල්ලුවෙන් පා තබා යයි. ඕ හෝ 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 තනියම ලියන්න කියලා කිව්වේ මම දන්නේ. ඔගොල්ලන්ගේ රචනා හැකියාවයි කාව්‍ය හැකියාවයි දෙකම මම එකට එකතු කරලා හදලා ගන්න හදනවා. හොඳයි මගේ ළමයි. බැරි නම් කියන්නේ. හිඹුලා පිටිය රනීෂා කොහමද? හිනා වෙනවානේ පේන්නේ නැහැ මට ඔයාව. එයා වගේම එක්කෙනෙක් ඉන්නවා අපේ 10 10 7 වසර පන්ති කිසුරි කියලා. නවාංජලි දන්නවද නේ? එලකිරි එලකිරි. නවන්ජිලි එක හදලා තියෙන කවිය. නියම. පොඩ්ඩක් ඉන්න බලමු මේගොල්ලෝ කොහොමද වැඩේ කරන්නේ කියලා. බලලා මදීම උත්තර.
Ko ape matte kota patiyo. Iwada? Yeli iwada kaviya theru. Yadi chali iwada? Balan inne. Ipada une liyanna liyanna. Niyamai namaan chaliye. Dan ona ape disandui Salita kiyana puta ne satila ne satilai sat denna tama camera on karanna anik katte okkoma camera on karan inne ne current ekak naththam kamak naha naththam ithin thiyenna ha liwana kiyanna balan udella ha katta kare sabagat goviya dekkata piya gamanin tama waga bim kara piyanagai Ha, ek itu pilih dekat dekat lasan ter kaviya tiennya rasanya available nenek itu putih. Kaviya tiennya rasanya tawatika ganja pulu anda balamu api. Kaviya tiennya rasanya udah lah kaya tetap karya tabaga govia. Dipana sahelwin dipana ga. Yana akar ya. Mana makir? Sekianade. Akianna ko balanna. Udallaha katta kare tabagat goviya sahaluwen boma deka tabala daknet kemathi dangoviya gaman gat udesiriya inwedili. Aikena. Udallaha katta kare tabagat goviya sahaluwen boma deka tabala Daknet kemati dan goviya gaman gat udesiriya inwedi. Ek kaviyama wage ne tiyenne. Taw tika vistara wenno ole sanithi. Honda mama kiyanna. Mama kiyannada? Ah poddak kene adisha deela imuko balanna adisha kiyanna balan. Udallaha gatta kare dabaga sahalluwen depa daba. Dakkimata priya upadawana lesa goviya gaman karana vita udesiri tawa tawat wedi wei. Ah, kaviya mana dia ni? Tekum kalau kita ni kita ni benar sekali dia. Eh? Tak kau tu real dia. Balam mana mereka kau tu real dia ni kira? Saya mama kira ni dah. Ah, nama anjali kira. Udahlah, kata karena tak kena govia sehaluin pata bayai. Emak tekum kalau dah sini udah siri ya ready we. Kau amade. Eh, kade? Lamai. Ane mana itu lian nol ni? Aikian nama anjali. Udahlah, kata karate gena govia sehaluin pata bayai. Emak dekum kalu dasunin udah siriya beriwe. Dekat putih, lasan tu mak keliru la bengkel la berlali ane vidya dekat de. Dekat orang niše. An, evi di tapi hadam. Udahlah, kata karate baga govia dipanaga sehaluin gaman kerai. Ilangkete bukti ini govia gaman gad darshane dekum kalu ena tera udah siri kesriya wain wedi be, na? Hademu berarti masa mana dia? Saya mau kata kaviye. Aimi udah lah kata karita bala. Nasa, haduhan. Oh, makata mati erunnya putih. Haduhan. Oya kaviya. Oh, me kaviya hadan nanti lekan vivahar. Lekan vivahar hadan nanti. Hadan. Nah mata ambilnya mereka. Udahlah, kata karya tabaga govia. Sahelwin boh mau depan anak min. Udah siri ke siriya ready keramin. Dekum kalu agaman kerai. Eka produk kita ni ada. Pilihan na pulu aneh deka. Asal terbaik. Mana yang belati nana api dekagi itu madah alam diet.
නේද කවියටම අදාළ වෙන විදිහට නිර්මාණය වෙලා තියෙනවා බලන්න උදැල්ලා කැත්ත කරේ තබාගත් ගොවියා බොහොම සෑල්ලුවෙන් කියලා තිබ්බනම් ලස්සනයි සෑල්ලුවෙන් බොහොම දෙපා නගමින් උදේසිරිගේ සිරිය වැඩි කරමින් දැකුම් කළුව ගමන් කරයි කවියට අනුව ලියලා තියෙනවා නේද තා කවුද එහෙම ලියලා තියෙන්නේ කියන්න බලන්න Pangkala liyan na balan na mga darpeta o tika. ඔකල ලයිට් එකම දාන් ඉන්නකොට මං කලවරේ ඉන්නකොට මට ඉරිසියක් හිතෙනවා අප්පා. ඕ. යදිෂ ලයිට් තියෙනද මේ පැත්තේ? ඔව් සර් යන්නෙම නැහැ. ඕනේ වරන්න මේ පැත්තේ කරන්ට් යන්නෙම නැහැලු. යදිෂලා ගෙවල් පැත්තෙන් අපිට ගියක් ගන්න තිබ්බනම් හොඳයි කියලා කිව්වා. නවංජලි කොහෙද ගෙවල්? මීටිගම සර්. ආ හයිවේ හයිවේ හරි හරි දැන් අද යන්නද? නෙතුප කොහෙද පුතේ? රාගම සර්. රාගම සර්. නෑ මන්ද අනිෂ්ක සර්. අනිතුප ඉන්නේ රාගම හොඳේ. ආ රනීෂ කොහෙද? ගම්පහ සර්. ගම්පහ සර්. ගම්පහ සර් නෙමෙයි දනිෂ්ක සර්. සනති අතුරුගිරිය කියන්නේ අතුරුගිරිය නේද සනති ඉන්නේ? සනති hari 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 otri man yana school yana enakota man vijayamaade tibbat pizza art ekek pizza ekuth tarang ennan gewal patte honde man udeyawasi school yana otarin tama hari ilangata ko ape anik kattiye balamu kawuda inne thawa kawuda inne batuwatte samithi batu petiya ekalan nan hari awulak me batuwatte kiyala namama dala thiyenawane senani koheda putte Mattegoda inna ape set ekak neida me kawuda tawat inna mattegoda kawuru hari savithu gen nan ahala wedak naha mata savithu gen ahala wedak naha epuli gen ahala wedak naha binu man dannawa ithi eda indalama binu hitiyane hondai api ena liyala iwara kattiya gena balamu kawuda liyala iwarai kiyala kiyanne kawuda liyala iwara Savitu ivarai sir. Savitu kiyana Savitu. Kiyanta Savitu. Oh. Savitu ivarai da man danna. Na sir. Udallaha katta kare taba gat gogiya sahaluen bopadepa tabala dak කලුව ගමන් ගත් ගොවියා උදේ අතිරිය වැඩි කරයි. ඔව් ගොවියා දෙපාරක් ලියවිච්ච එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඔක දෙපාරක් ලියවිලා තියෙනනේ ගොවියා. සෑමම කියන්නේද? පොඩ්ඩක් ඉන්න පුතේ. ගොවියා දෙපාරක් ලියවිලා තියෙන එකෙන් එක ගොවියෙක් අයින් කරලා බලන්න ගැළපෙන විදිහට ගන්න පුළුවන්ද කියලා සවිත. ආ රයිට් දැන් කියන්න පුතේ. නැන් මම කියන්නේද කියලා ඇහුවේ කවුද නේතුප නේද නෑ යදිෂ ආ යදිෂ කියන්නේ උදැල්ල සහ කැත්ත කරේ තබාගත් ගොවියා ඉතම්
ඉතාම සැහැල්ලුවෙන් දැකීමට ප්‍රියෝපදවන ලෙස හිමිදිරි අසිරිමත් කරයි. අසිරිමත් කරමින් ගමන් කරයි කොල්ලෝ. එතකොට නේ ගැලපෙන්නේ කාන්ට. අසිරිමත් කරමින් ගමන් කරයි. චුට්ටයි වරද්දගෙන තියෙනවා. දැන් නෙතුප කියන්නද? කියන්න නෙතුප. උදල්ලහා කැත්ත කරේ තබාගත් ගොවියා සැහැල්ලුවෙන් බොම දෙපන්න ගාලා දැකුම් කළුයි. ඒ දැන් ගොවියා ගමන් ගත් විලාසයේ උදේ සිටිගේ සිරි ඉන් වැඩි කරයි දැන්. අපොච්චියෝ. තියෙන කවිදින පිය කද පද ටික මෙහෙට මෙහෙට මාරු කරලා තියෙනවා. අනා ගන්න කොනෙත් උප. උදැල්ලහා කැත්ත කරේ තබාගත් ගොවියා බොහොම සැහැල්ලුවෙන් දෙපා නගා ගමන් කරයි. ගොවියා ගමන් ගත් ආකාරය දැකුම් කළුවන අතර උදේ සිරිගේ ශ්‍රියාවෙන් වැඩි කරයි. බලන්න කොච්චර ලස්සනට අපිට ලියන්න පුළුවන්ද කියලා නේද? ඈ? රයිට්. ලියා ගන්න පුළුවන් වුණාද කට්ටියටම? ඔව්. ඊළඟ එකට යමු එනම් ඒකටක ඒක ඉවර වෙච්ච දොළ පුතාලා යන්නේ. සමන් නෙළුන් මල් මහනෙල් හා රෝස කියන කවියට. ඊළඟ කවිය ලියා ගන්න අපේ දොළ පුතාලා අනිත් කට්ටිය. මේ කවිය. සමන් නෙළුම් හා මහනෙල් දෙරෝස මලින් නැගී ආසුවෙන්දත් පුරාබී හමන්නේ මේ සීත සුළං අලුබී. වාක්‍ය කියන්න පුළුවන්ද? කියන්න බලන්න වාක්‍ය. කියන්න. මගේ සින්දුවත් කෑවා. කෝ කියන්නද? පුළුවන් කිව්ව නේද කියන්නේ කෝ පුතේ සර් කලින් කවිය වාක්‍ය කියන්න පුළුවන් කලින් කියන්න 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 කලින් කවිය වාක්‍ය තමයි මම බලන් ඉන්නේ කියන එක මට සිග්නල් ප්‍රශ්නයක් කියලා කට්ටුනා ඒ හින්දා ලියා ගන්න බැරි වුණා එතකොට මේ වාක්‍ය ලියා ගන්න බැරි වුණා කියලාද පුතා කියන්නේ පුතාට වාක්‍ය ලියා ගන්න බැරි වුණාද පොඩ්ඩක් ඔබ සම්බන්ධ කරගන්නකම් අනිත් කට්ටිය මේ කවිය ලියන්නකො සමන් නෙළුම් මා මහ නෙල් දේරුසේ මලින් නැගී ආසුවදත් නුරාබි හමන්නේ මේ සීත සුළං අලුතු පණක් දිදී මෙන් මට මේ වෙනාවේ මේකේ තියෙනවාද උපමා අලංකාර තියෙනව නම් කියන්න මට පොඩි මිතුර තීර දෙක මේ කවියේ උපමා අලංකාර තියෙනවාද තියෙනව නම් කියන්න බලන්න ඔව් මෙන් මෙන් පණක් පණක් දෙන්නේ මලින්ලු කියන බලන්න මොකක්ද හරි එක කියලා මලින් නැගී ආසුවඳ උරාබි කොප්තේකේ මොනවද අර අර නිපාත පද මොනවද මෙන් සේ ඒව නෑනේ ඕකේ මෙන් සේ පද හමු වෙන්නා තව තියෙනවනේ මම කියන්න බැරි වාගේ වෙන්න ඒකනේ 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 එහෙනම් පුතේ මෙන්ස් පණා දුපණා right ඒක highlight කරගමු අපි උපමා අලංකාර කියලානේ ඒකට දාගන්න උපමා කියලා ඈ මෙන් සේ පද හමු වෙන්න මෙනි වාගේ එන්න උපමා වාචි පද එමද ගුඩ් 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 නිතිනි කොහමද වත්තිනි නිතිනිද නංගිද ඉන්න දන්නේ නැහැ නේ නිතිනි
කවුද ඉන්නේ නීතිනිද නංගිද අද චේනුලි නෑ නේද චේනුලි හරි සමන්නෙලොම් හා මහනෙල් දේරොස මලින්නේගි ආසුඳත් උරාබි හමන්නේ මේ සීත සුලං අලුතු පණක් දිදී මෙන් මට මේ වෙලාවේ දැන් පුතේ දුවේ මේකත් අපි හදමු බලන්න වාක්‍ය ටික සමන් එලුම් හා මහනෙල් ද රෝස සමන් එලුම් කොමාවක් මහනෙල් රෝස මලින් කියන එක වෙනකොට දානවා මොකද්ද මල් වලින් නැගී ආසුඳ උරාවි මේක කොහොමද අපි හදාගන්නේ එතකොට තුන්වෙනි පේලි හදාගන්නේ කොහොමද අපි ඒක ලියලිමු ඉස්සලා පළවෙනි පේලි දෙක ලියලින්න කමගේ දූල පුතාලා කට්ටියම සමන් කවිය ලියන්නේ තියනේ මොම සමන් එළුම් කොමාවක් දැම්මා මහනෙල් හා රෝස සමන් නෙළුම් කොමාවක් දැම්මා මහනෙල් හා රෝස මහනෙල් හා රෝස මහනෙල් හා රෝස සමන් නෙළුම් කොමාවක් දැම්ම මහනෙල් හා රෝස මොකද සාහිත්‍ය කියනකෝ සිග්නල් අවයක් කියලා ඇහුවා. හරි. සමන් නෙළුම් කොමාවක් දැම්ම මහනෙල් හා රෝස. මල් වලින් නැගී ආ සුවඳ උරා බොමින් ඊළඟ වාක්‍ය මල් වලින් නැගී ආ සුවඳ උරා බොමින් මල්ලලින් නැගී ආ සුවඳ උරා බොමින් සර් මං කියන්නද පොඩ්ඩක් ඉන්න පුතේ මේ වාක්‍ය තුනට කඩමු තුනට නෙවෙයි හතරට කඩන්න පුළුවන් නේ මේ අලුත් සීත සුලං හමන්නේ very good ආයි නිකන් මං හිතන එක කිව්වා වගේ කවුද අශිනි අශිනි කවදා අශිනිද හෑන්ඩ් ෆ්‍රී එක අතේ තියාගෙන ඉන්නේ කියලා අද හෑන්ඩ් ෆ්‍රී එක නැද්ද නෑ අශිනි සාමාන්‍ය වාක්‍ය හදනවා නේද ඒ වගේ මේ වයි නේ වයි නේ මම බැලුවා මොකද පරක්කු කියලාත් එයා පරක්කුරානේ දෙන්න පන්තියට මොකද උනේ ප්‍රයර් නට නට හිටියද කියලා නෑනේ නෑ එහෙනම් හදන්න පුතේ ඒ වාක්‍ය එකතු කරනවා හරි ඈ ආයි කියන්න මට මතක නැතුව ගියා මේ අලුත් සීත සුලං හම්මන්නේ මේ අලුත් සීත සුලං හම්මන්නේ ඊළඟ පේලියත් කොහමද ඉව හදන්නේ කියලා කියන්න බලන්න කවුරු හරි අන්න මන් දෙකට තුනට කඩලා තියෙනවා මට 50ක් දීමෙන් මේ වෙලාවේ මේ වෙලාවේ මට 50ක් දීමෙන් අන්න හරි
ආසන්න උත්තරයකට ආවා. මට මේ වෙලාවේ 50ක් දීදී මෙනි මෙන්න මේ මෙනි කියලා ඉවර කරන්න ඈ. මට මේ වෙලාවේ 50ක් දීදී මෙනි. මේ අලුත් වූ සීත සුළං හමන්නේ මට මේ වෙලාවේ 50ක් දීදී මෙනි. බලන්න කොච්චර ලස්සනට අපිට නිර්මාණය කරන්න පුළුවන්ද කියලානේ. දරුපටව ටික හොඳයි බලන් යනවා. ටෙලිග්‍රෑම් එකට ගිහිල්ලා කොයිස් ටිකක් එහෙම හදලා ගත්තනම් හොඳයි ඕගොල්ලෝ ඈ. හරිද ඉවරද? කොලෙන් අච්චුපොත්තේම අම්මුණාද? ඖෂධ දුන්නා. ඒක තමයි දැන් ලේසි වැඩේ නේද? දැන් ඉතින් අවුරුදු වෙනවා ඊළඟට. අවුරුදු ඇවිල්ලා අවුරුදු ඉවරුණාට පස්සේ තමයි ඉස්කෝලේ යනවා කෙලින්ම 6ට 6 වසරට යනකොට 6 වසර අපිට අවර්ණය කරන්න තියෙන පුතේ පොඩි කාලයයි. ෆස්ට් ටර්ම් එක එහෙම නැත්නම් පළමු වන වාර විභාගේ මේ මාසෙට තියෙනවා. මේ ඔක්කොම පාඩන්ට ඉවර කරන්න ගියාම කරන්න අමාරුයි කාලේ. දැඩි පිටි කාලේ ඉවර කරා ගියා. අනිත් විෂයන්වලත් ඒ වගේ හොඳේ. ඉතින් ඒක නිසා පුළුවන් තරම් ඕගොල්ලෝ මේ දවස් ටිකේ පන්ති වලට සම්බන්ධ වෙලා ඉගෙන ගන්න. දැන් අපිට ඔන්ලයින් පන්තිය ගොඩක් වටිනවා. හේතු කාරණාව තමයි ඕගොල්ලන්ට ගෙදරට වෙලා ඉන්න පුළුවන්. දැන් ඔය බලන්න ඔනේ බැනියමක් ඇඳගත්ත වාඩි වුණා වැඩේ කරගත්ත නේද? ඈ නැත්තම් ගානේ ගවුමක් ඇඳගත්ත වාඩි වුණා වැඩේ ඉගෙන ගත්තා. මූණ විතරනේ පේන්නේ. ඔන්න පිටිපස්සේ බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න පිටිපස්සේ පේන්නේ නැති. ඒ වගේ මොනවා හරි දාගෙන Tamanට හොඳට ඉගෙන ගන්න පුළුවන් නේද? කොහේ හරි හොඳ ඉන්න හොඳ සර් කෙනෙක් එකතු කරගන්න පුළුවන්. දැන් අපි ඔන්ලයින් ටක්සලාව අපේ ඉන්න සර්ලගේ අල්ලගත්තම හරියට හරි ප්‍රශ්නයක් නේ. ඔක්කොම සර්ලා ටික උගන්නනවා හොඳයි නේ නේද? එහෙම එකතු වුණාම ඔයාලට ගෙදරටලා ඉගෙන ගන්න පුළුවන්. ඉන්ධන අර මොනවද කියන්නේ ඩීසල්නේ. ඩීසල් වියදම ඉතුරුයි, පෙට්‍රල් වියදම ඉතුරුයි, ඇඳුම් වියදම ඉතුරුයි නේද? ওই විදිහට ගිහිල්ලා වෙලා ගෙදර ඉන්න නැතුව පිටින් නේද? උදේ පාන නේද? ටක් ගාලා මූණක හොදන්න නැතුව කියලා ෂේප් එක ඇවිල්ලා ආඩි වෙලා ඉගෙන ගන්න පුළුවන් නේද? ඒක නිසා මගේ දුවේ පුතේ ගොඩක් වෙලාවට මේක වටින දෙයක් තමයි ඔන්ලයින් කියලා කියන්නේ. ඉතින් මේ දවස්වල තියෙන ප්‍රශ්නේ තමයි විදුලි ප්‍රශ්නේක හැමෝටම බලපානවා. මටත් එහෙමයි, ඔයාටත් එහෙමයි. පොඩි කාලයක් ඉතින් මේ දුක විඳින්න මේ ඊට පස්සේ මේ ප්‍රශ්නේ සිඳිලා යාවිනේ නේද? කොරෝනාත් එහෙමයි නේද? අවුරුදු දෙකක් තුනක් විතර ඉර කරගෙන හිටියනේ අපි ගෙවල් වලට. දැන් ටික ටික අඩු වෙගෙන යනවා නේ. දැන් ඉස්කෝලේදී මාසෙම දාන්න නැහැ නේද? දැම්මනේ නේද? දානවා? දා. හොරෙන්වත් ගලවලා තිටියේ නැද්ද ඉස්කෝලේ? කනකොට විතරයි. ආ පොච්චියෝ කවුද කියන්නේ? එතකොට පොඩ්ඩක් කෑග් ගන්නකොට දඟලනකොට දුවනකොට එහෙම මාසෙක බිම වැටුම් බහලා ගන්නේ නැද්ද බිමද? පොල් මූණෙන් පල්ලෙහාට නෑ. එනවා හොඳයි ඕගොල්ලෝ. හරි. ඉතින් ඒ වගේ කොයි දෙයකත් හැම දෙයක්ම කාලයක් යනකොට විසඳනවා පුතේ. ඉතින් මේ ෆ්ලයිට් ප්‍රශ්නේ කාලයක් යනකොට විසඳේවි. අපි ඉගෙනගෙන ඉමු ඉස්සරහට. පුළුවන් තරම් අපි වැඩ කරමු. වැඩ කළා ඊළඟට සිංහල වර්ණමාලාව තියෙනවා. වර්ණමාලාව පාඩම් කළා, නාමපද ක්‍රියාපද පාඩම් කළා. අපි සූදානම් වෙමු 6 වසරේ පළවෙනි පන්තියට යන්න මේ කාල සීමාව. ඕකේ? රයිට්. මම යනවා ඊළඟ කවිය කතා කරන්න. නිකම් මිඳීමෙන් පල නැගේ මුල්ලේ තමන් තමන්ගේ වැඩෙහි යෙදෙත්වා කියන්න උන් මෙන් ගණනිල් කැලවේ අඬත් නටත් ගස් අතරේ කුල්ලෝ. පළවෙනි පේරි දෙක නම් ලියන්න පුළුවන් එහෙම. අපි බලමු මේක තුනට කඩලා ඉවරයි වෙලා. ඔන්න මම හැදුවා. නිකං ඉඳීමෙන් පළ නැ ගේ මුල්ලේ. කොහොමද මේක? ගේ මුල්ලේ නිකං ඉඳීමෙන් පළක් නැ. අන්න හරි. ගේ මුල්ලේ නිකං ඉඳීමෙන් පළක් නැ. තමන් එතකොට මේකේ තියෙන යෙදෙත්වා කියන ක්‍රියාපදයේ තියෙන නිසා තමන් තමන්ගේ වැඩේ යෙදෙත්වා.
හතරවෙනි පේලියත් අපිට මේකෙන් වෙන් කර ගන්න පුළුවන්. තුන්වෙනි පේලිය නිකම්ම ලියන්න තියෙන. ගස් අතරේ කුරුල්ල අඬත් නටත්. අඬත් නටත් නෙවෙයි කියන්නේ අඬති නට තියේ. කුරුල්ලෝ ගස් අතරේ හඬත් අඬත් නටත් අඬත් නෙමෙයි පැටියෝ අඬති නටති කියලා ලියන්න. ලේඛන ව්‍යවහාරෙන්නේ අපි ලියන්න ලියන භාෂාවෙන්නේ ලියන්න. කුරුල්ලෝ ගස් අතරේ අඬති. කියන්න. ගේ මුල්ලේ නිකම් ඉඳීමෙන් ඵල නැත. තමන් තමාගේ වැඩ කරන්න කියන්නාසේ ගණනින් කැලෑවේ සිටින කුරුල්ලෝ අඬති නටති. ගණනින් කැලෑවේ ගස් අතරේ සිටින කුරුල්ලෝ අඬති නටති. නේ ඒක හදා ගන්න පැටියෝ. දැන් කොහෙන් හරි වැරද්දක් හොයනවානේ. ඒක දැන් මට බයින වැඩි නෑ වාන්ති. මේ නැගේ නැහැ දවිල්ල ගත්ත මේ. මේක තමයි. නෑ නේද? ආශිනී හරිද? අර්ථ පුතේ නේද පොලි වෙන අනේ කවිය තාම. යදීෂ ලියන්න කවිය ලියලා තේරුම ලියන්න පුළුවන් දැන්. ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් ඵල නැති ඵල නැත කියලා ලස්සනට ලියාගෙන යන්න බලන වාක්‍ය. පොඩක් ඉක්මන් කරලා ලියමු පුතේ. මොකද මගේ බැටරි අඩුවීගෙන එනවා. අපි කවිය ඉවර කරගන්න බලමු. උඩින්ම try එකක් දෙන්න. ප්‍රශ්නයක් අමාරු වැටෙන ප්‍රශ්නයක්. ගණනීල් කැලෑව කියලා කියනකොට මෙතනදී අර මේ ඒකට කියනවා පුතේ ඔය ලියන අපි කවි ලියනකොට දැන් සරල භාෂාවක් භාවිතා කරනවා. මහා ඝනවනං තෙරේ. එතකොට එතනදී ඝන කියනකොට අර විදියට පාවිච්චි කරනවා. ඝන කියන වචනේ වෙනුවට ඝන කියලා පාවිච්චි කරනවා. ඒ ලේඛන විහව ඒ කියන්නේ කවිය ලස්සන කරන්න තමයි ඔය දැන් කුරුල්ලෝ අඬත් නටත් කියන ඉවර වෙලා තියෙන්නේ. අඬත් කියන එක නෙමෙයි එන්නෝනේ අඬති කියලා එන්නෝනේ. අන්න එතකොට එතනදී අර භාෂාව රසවත් කරන්න පුතේ මේ වගේ වචන පාවිච්චි කරනවා. හරිද? සර් මම කියන්නද? ආ කියන්න බලන්න. පලක් නැත ගේ මුල්ලේ නිකම් ඉඳීමෙන් තමන් තමන්ගේ වැඩෙහි යෙදෙනවා කියනවුන් මෙන් ගන්න නිල් කැලෑවේ ගස් අතරේ කුරුල්ලෝ අඬති නට. පළවෙනි එක වරද්දලානේ ආශින්. මුල මොකද ලියලා තියෙන්නේ? පල නැත. නෑනේ. මොකෙන්ද පටන් ගන්න ඕනේ? මොකෙන්ද මගේ දරුවනේ පටන් ගන්න ඕනේ වාක්‍ය? ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් කලබලයට කොද ලියලා තියන්නේ අශිනි මං හිතන්නේ නේද? දැන් මං හිතන්නේ ඉස්සෙල්ලා උත්තරේ හරියට කිව්වා. උත්තරේ හරියට කියල ඊට පස්සේ මාරු කරලා ලියලා. එහෙම නේද පැටියෝ? සර් කියන්නද? ආ කියන්න බලන්න. ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් ඵල නැත. තමන් තමන්ගේ වැඩෙහි කියන්නේ උන් මෙන් ගන්න නිල් කැලෑවේ ගස් අතරේ කුරුල්ලෝ අඬති නටති. හරි නේද සනති? ගස් අතරේ කුරුල්ලෝ අඬති නටති. හරි නේද සනති? එකක් තී වලින් ඉවර වෙයි. අපේ බටු ඇත්තේ බටු කෙල්ල. ඇයි සර්? ඔව් ලීල ඉවරද? ලීල ඉවරද? ඔව්. කියන්නේ
ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් පලක් නැත තමන් තමන්ගේ වැඩෙහි යෙදෙන. ආ ගණ නිර කැලෑවේ කිය මුත් කුරුල්ලෝ අඩත් නටත් ගසක්. කෝපමාව පැටියෝ. යෙදෙත්තා කියන්නවුන් මෙන් ගණනිල් කැලෑවේ කුරුල්ලෝ ගස් අතරේ අන්ති නට. එහෙමනේ දෙන්න ඕන. කියන්නවුන් මෙන් කියන එක ලියවිලා නැහැ නේ පැටියෝ. නැහැ සර්. ඒක නේ යන්නේ. ඒක දාන්න එපා කොහෙට හරි. එකක් දාමු එකක් දාමු එකක් දාමු. කුරුල්ලෝ ගස් අතරේ අඬති නටති. අඬති නටති එන හරි. හොඳයි නේද සවිතුත්. අවුලක් නෑ නේද? හරි එතකොට දැන් අපේ අනිත් දුවලා පුතාලා ලියලා ඉවරද කියලා කියන්න බලන්න. ඉවරයි සර්. ආ කියන්න බලන්න. ගේ මුල්ලේ නිකම් ඉඳීමෙන් පලක් නැත. තමන් තමන්ගේ වැඩේ යෙදෙන්න. ඝන නිල් කැලෑවේ කුරුල්ලෝ ගස් අතරේ අඬති නටති. Very good. අනිතපත් කියන්නේ ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් පලක් නැහැ තමන් තමන්ගේ වැඩ කියෙදෙත්වා ගණනිල් කැලෑවේ කියමුන් මෙන් ගස් අතරේ කුරුල්ලෝ අඬත් නැතත් අර ගණනිල් කැලෑවේ කියන්න ඕන් මෙන් කියන එක පුතේ මාරු කරන්න කියන්න ඕන් මෙන් ගණනිල් කැලෑවේ මේ වචන දෙක මාරු කරන්න එතකොට ඒකේ අඬත් නැතත් නෙමෙයි එන්න ඕනේ අඬති සහ නටති කියලා තෙන්න ඕනේ නේද තුපෑ ආයක හදා ගන්න පැටියෝ යදිය කියන්න බලන්න පැටියෝ ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් පලක් නැත තමන්ගේ වැඩෙහි යෙදෙත්වා කියන්නම් මෙන් ගණනිල් කැලෑවේ කුරුල්ලෝ ගස් අතරේ අඬති නටති ගස් අතරේ කුරුල්ලෝ අඬති නටති කමක් නැහැ ඒක වැරද්දක් නැහැ අර උත්තේ කර්මය ආඛ්‍යාතය කියන කොටස් තුන ලියන පොර තමයි ඔය ප්‍රශ්නේ තියෙන්නේ කොහමගේ බටු අත්තේ බටු කෙල්ල ඉවද ඔව් සර් කියන්න ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් පලක් නැත කියන්න බුත් ගණනිරු කැලෑවේ කුරුල්ලෝ ගස් අතරේ අඬති නැතති මොකක්ද අනේ මට ඒක තේරුන්නේ නෑ සනති අය කියන මොන ඉඳලා ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් පලක් නැත තමන් තමන්ගේ වැඩෙහි යෙදි ගණ කියන්නවත් ගණ නිරු කැලෑවේ කුරුල්ලෝ ගස් අතරේ නටති අඬති නටති ආ කියන්නවන් මෙන් කියන එක දාන්න එකට මෙන් දාන්න නැතුව බෑ හොඳේ රයිට් ඊළඟට අශිනි අශිනි ඉවස කියන්නේ දි ගේ මුල්ලේ නිකන් ඉඳීමෙන් පලක් නැත තමන් තමන්ගේ වැඩේ යෙදෙත්වා කියන්න වුන් මෙන් ගණනෙල් කැලෑවේ ගස් අතරේ කුරුල්ලෝ අඬති නටති very good very good very good වෙ තියන්නේ දැන් කොහමද අපිට ඒ වගේ කවියක තේරුම් තනියම ලියා ගන්න පුළුවන්ද?
පුළුවන් නේද කාව්‍ය අලංකාර අපිට අවබෝධය තියෙනවා ටයිම් බෝම්බ ස්ටාර්ට් වෙනවා ටී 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 එකක දැන් ඉතින් තව ටිකකින් ඕෆ් වෙනවා හරි දූල පුතාලට ඔන්න මම දෙනවා පළවෙනි මේක තමයි මෙන්න මේ අවබෝධය කොටස සම්පූර්ණ කරන හෝම්වර්ක් එකක් විදියට හරිද ඉච්චර තමයි දැනට දෙන්නේ කරන්න අවබෝධය මේ දවස් ටිකේ මේක විතරයි කරන්න දෙන්නේ මොකද හේතු කාරණාව අවබෝධය ලකුණු කරගන්න මගේ දූල පුතාල කට්ටියම ඒක විතරයි දෙන්නේ මොකද හේතුව ඉතින් මේ දවස් ටිකක් අවුරුදු දෙකකට විතර පස්සේ කිරිපත් එහෙම පොඩ්ඩක් නේද පුළුවන් නම් උයලා නේද පුළුවන් නම් උයලා කියලා කියන හේතුවක් ඇතුළු කිරිපත් ටිකක් එහෙම කාලා කැවුම් ගෙඩියක් එහෙම කාලා නෑ දෑනි ගෙවල් වල ගිහිල්ලා ඉතින් ගියා කලින් අවුරුදු වල අපි හිටියේ නෑ ඒකට ඇදිරි නීතිය දාලා ගෙවල් වලනේ නේද සෙට් එක කලින් යන්න ඒක හොඳයි ඒක හොඳයි අන්න බලන්න කොච්චර හොඳ දරුවෙක්ද කියලා මාම ටක් කළා මාම මතක් අදයි හරි අමාරු අපි ඉස්කෝලේ අවුරුදු උත්සවයක් තිබිලා අපි කාලා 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 මේ වෙනකොට උස්ම ගන්න බැරුව ඉන්නේ හරි අමාරුයි. තාම දවල්ට කෑවෙත් නෑ. මම වැඩි කෑවේ නෑ පුතේ කිරිපත් කෑවේ 11ද කොහෙද කෑවේ. ඇස් දෙක ලොකු කරන්න එපානේ ඔච්චර මට බය හිතෙනවා. හරි. එතකොට පන්ති ඔක්කොගෙම ඉතින් ඉස්සරහට කියලා කිරිපත් කෑල්ලක් දෙනවනේ ඉතින් එතකොට එහෙම කාලා කාලා ඔව් කිරිපත් කෑවේ 11යි කැවුම් 3යිද නෑ 5ක් විතර විතරයි කේක් ගෙඩිත් 6ක් 7ක් විතර කෑවේ. ඉතින් අර අම්මේ කවුද අපේ තනීස ගෑස් දෙක ලොකු වෙලා තියෙනේ. නෑ නෑ පොඩ්ඩයි පොඩ්ඩයි කෑවේ ආස්මි දෙකයිද තුනයිද කොහෙද ඊට අමතරව කෑවේ ඊට වඩා කේක් කෑලි පහක් වොන්න හතක් කන්නේ එච්චරයි හරි එතකොට අන්න ඔය විදියට අපෝ මහා නේද සර්ගේ ඇති නේද බලන්න නෑ නෑ පුතේ ඉතින් ඒ වගේ ඉතින් ආසාවනේ නේද ඔයගොල්ලොත් ඉතින් ඒ වගේ ආසාවෙන් ඉදීවි කියලා මම විශ්වාස කරනවා එහෙනම් මගේ රත්තරන් දූල පුතාලට ලබන්නා වූ නව වසර කිරියෙන් පැණියෙන් ඉතිරින ශ්‍රී සුභ නව වසරක් වේවා කියලා අදවතින්ම ප්‍රාර්ථනා කරනවා අපි ලබන සතිය අවුරුදු නිසා ඊළඟ සතිය හම්බෙමු අවබෝධ කරලා තියන්නේ ඒ විතරක් නෙමේ පද බෙදි අපේ අවුරුදු චාරිත්‍ර පොතත් හදලා තියන්න කියලා ඔන්න හැමෝගෙම ඉල්ලනවා හන්ද right එහෙනම් සිල් දෙනාටම සුබ දවසක් සුබලුත් අවුරුද්දක් ආයුබෝවන් ආයුබෝවන් සුබලුත් අවුරුද්දක් වේවා Terima kasih.